How to do LK. සුබදවසක් කියලා පිළිගන්නවා How to do LK YouTube channel එකට. අපි අද බලන්න යන්නේ Microsoft Excel වල ඊටම වැදගත් ඒ වගේම වැඩිම පාවිච්චි වන ඊටම ප්‍රයෝජනවත් වන ෆන්ක්ෂන් එකක් එහෙම නැත්නම් VLOOKUP ෆන්ක්ෂන් එක ගැන ඕගලන්ට කියා දෙන්න. මම මෙතන කොට සරලව බේසික් මට්ටමින් තමයි සරලම මට්ටමින් තමයි මේක ඕගලන්ට කියා දෙන්න උත්සාහ කරන්නේ. VLOOKUP කියන්නේ ඇත්තටම අපිට එක රෝ එකක එහෙම නැත්නම් එක පේලියක තියෙන data ඉක්මනට හොයාගන්න සහ පහසුවෙන් හොයාගන්න එහෙම පහසුවෙන් සර්ච් කරගන්න පාවිච්චි කරන ක්‍රමයක්. ඇත්තටම මේක මම මේ උදාහරණයක් විදිහට පොඩි ටේබල් එකක් මෙතන හදාගෙන ඉන්නවා. ඔයගොල්ලෝ මේ ටේබල් එකේ තියෙන data search කරලා ගන්න විදිය තමයි මම කියා දෙන්න හදන්නේ. මේක පොඩි ටේබල් එකක් වුණාට මේ ඉතාමත් ලොකු data sheets එක වැඩ කරන අයට ඒ data ඉක්මනින් search කරගන්න මේක උදව් වෙයි කියලා මම හිතනවා. මම කරන්න හදන්නේ මේ තියෙන ටේබල් එකේ තියෙන data මේක හිතන්න යම්කිසි කම්පැනි එකක සේවා ස්ථානයක තියෙන ස්ටාෆ් එකේ විස්තර මේකේ තියෙන්නේ. ස්ටාෆ් නම්බර් එක නම ඊට අමතරව වයස. මට ඕනේ යම්කිසි කෙනෙක්ගේ ස්ටාෆ් නම්බර් එක මෙතන ඉන්පුට් කරනකොට එයාගේ නම සහ වයස මේ කොටු දෙකට ගන්න. හිතන්න මේක data 1000ක් එහෙම නැත්නම් ස්ටාෆ් එක 3000ක් 400ක් 500ක් ඉන්න කම්පැනි එකක database එකක් කියලා හිතන්න. ස්ටාෆ් නම්බර් එක දැම්මම මේගොල්ලන්ගේ details ගන්න තමයි මම මෙතන බලාපොරොත්තු වෙන්නේ. මේක මුලින්ම අපි දැන් මේ ස්ටාෆ් නම්බර් කියන කේජ් එකේ තමයි අපි data input කරන්න හිතන් ඉන්නේ. මේ නම name කියන මේ සෙල් එකේට පල්ලෙහා තියෙන සෙල් එකේ තමයි අපි උත්තරේ ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා හැම ෆන්ක්ෂන් එකකම වගේම සමාන ලකුණු දෙක equal mark එක දාලා VLOOKUP කියලා අපි type කරනවා. V type කරනකොට මේ VLOOKUP කියන ෆන්ක්ෂන් එක pick වෙනවා. ඔයගොල්ලෝ double click කරත් VLOOKUP එක්ක මේ වරහනක් එක්ක open වෙන. ඒතර ඔයගොල්ලෝ මේ screen එකේ පේන ඇති මුලින්ම help එකක් දෙනවා VLOOKUP එකේ lookup value එක ඔයගොල්ලෝ මෙතන දාන්න ඕනේ. ඒ කියන්නේ මොන value එකද ඔයගොල්ලෝ බලන්නේ. දැන් ඔයගොල්ලෝ බලන්න ලෑස්ති වෙන්නේ මෙතන කොටුවට input කරන value එක. අපි මේ කොටුව මෙහෙම select කරාම G4 කියන number එක select වෙනවා, cell එක select වෙනවා. ඊට පස්සේ අපි table array එක අපි මේ formula එකට කියන්න ඕනේ මොන table එකේද නැත්නම් මොන data තියෙන්නේ කොතනද එයා search කරන්න ඕනේ කියලා. ඒතර මගේ table array එක table එක තමයි මෙන්න මේ table එක. table එක highlight කරනවා. ඒතර ඔයගලන්ට පේනවා මෙතන රතු පාටින් table එකේ number එක කොතනින් ඉඳන් කොතනද B3 ඉඳන් D13 දක්වා තියෙන data තමයි එයා බලන්නේ. අපි ආයි කමාවක් දානවා. ඊට පස්සේ column index number එක මම කිව්වා අපි මේ row එකක තියෙන data තමයි හැමතිස්සෙම search කරනකොට මේ column එක මේ table එකේ මොන column එකද 1ද 2ද 3ද මෙතන column 3ක් තියෙනවා. මොන column එකේ තියෙන dataද අපිට ඕනි කියලා තමයි මේ අහන්නේ column index number කියන එකේ. එතකොට අපි staff number දාලා මෙතන ගන්න බලාපොරොත්තු name එක තියෙන්නේ මේ table එකේ දෙවෙනි column එකේ. අපි දානවා 2. කමාවක් දානවා. දැන් තියෙනවා range lookup. මෙතන ඒගොල්ලෝ මෙතන VLOOKUP function එක දෙනවා true. ඒ කියන්නේ approximate match, false දැම්ම exact match. දැන් අපිට මෙතන හරියටම name එක හරියම value එක ගන්න. අපි ඒතර select කරන්නේ false කියලා. මේක double click කරත් හරි false කියලා type කරත් හරි. හරි. එච්චරයි අපේ formula එකේ දාන්න තියෙන. අපි දැන් මේ වරහන වහනවා. enter දානවා. දැන් අපි මෙතන not available කියලා වෙලින පිටාම මොකුත් නමක් දාපු නිසා අපි උදාහරණයක් විදිහට දාලා බලමු. මේ පහන් කියන නම තියෙනවා 456 staff number එක. ඔයගොල්ලෝ දන්නවා නම මෙතනට pick වෙනවා. හරි. ඒ වගේම අපිට ඊළඟට මේ staff member ගේ වයස ඊළඟ cell එකට ගන්න ඕනේ. අපි ඒ වගේම දාමු. ඔයගොල්ලෝ බලා ගන්න ආයි practice එකක් වගේ සමාන ලකුණු දැම්මා VLOOKUP value lookup එක G4 කමාවක් දැම්මා table array ඒ කමාවක් දාලා ඊට පස්සේ තියෙන column index number දැන් ගන්න ඕනේ අපිට වයස age කියන එක. ඒ කියන්නේ මේ table එකේ 1 2 3 තුන්වෙනි 1 2 3 තුන්වෙනි column එක තමයි අපි ගන්න ඕනේ. 3 දානවා කමාවක්. අපිට හරියටම value එක කියන්නේ exact value එක ගන්න ඕනේ. අපි false කියලා දාලා වරහන වහනවා. හරි. එයාගේ වයසත් හරියට pick වුණා. ඕගොල්ලෝ නම් දෙන්නෙක් තුන් දෙනෙක්ගේ වෙන staff numbers දාලා බලන්න. තව දෙයක් මම කියා දෙන්නම්. මේක හිතන්න මේක වැදගත්කම ඔයගලන්ට කියා දෙන්න. සමහර වෙලාවලට අපිට data ගන්න ඕන වෙනවා. මේ එක තැනක නෙමෙයි. දැන් මේක නම් හිතාම පහසුයි සමහරට ඔයගලන්ට කියන්න පුළුවන්. control F ගාලා නැත්නම් නැත්නම් find එකක් අරන් එයි මේක කරන්න බැරි කියලා. කරන්න පුළුවන්. ඒ වුණාට සමහර වෙලාවට අපිට ගන්න වෙනවා මේ staff number එකට තියෙන value එක වෙන මේ තියෙන sheets වල තියෙනවා. දැන් මෙතන මේ sheet එකේ නෙමෙයි වෙන sheet එකේ තියෙන data හිතන්න උදාහරණයක් විදිහට ඔයගලන්ට ගන්න වෙනවා මෙතන
එයාගේ සැලරි එක එහෙම නැත්නම් account balance එක කීයද කියලා. අපි account balance එක ගමු. right අපි account balance එක type කරනවා. මේකත් අපි කොටුවක් දාගමු. right මෙතන අපිට ගන්න ඕනේ එයාගේ account එකේ balance එක. දැන් මංගා මේ ඉන්න ස්ටාෆ් මෙම්බර්ස්ලගේ account balance එක තියෙනවා වෙනම sheet එකක මම දාගෙන තියෙනවා. දැන් අපිට ඒක තමයි ගන්න ඕන. අපි බලමු ඒක කොහොමද ගන්න කියලා. අපි equals දානවා අර විදිහටම VLOOKUP. අපි බලන්නේ value එක තමයි මේ staff number එක. staff number select කරා. කමාවක් දැම්මා. දැන් table එක මේ table එක නෙමෙයි වෙන තැනක තමයි මේ table එක තියෙන්නේ. මෙන්න අපේ table එක. හරි ලේසි. ඔයගලන්ට තියෙන මෙතනින් මේ table එකේ තියෙන sheet එක රීලා අර වගේම table එක highlight කරන්න. හරි ඊට පස්සේ අපි මෙතන ඕන්න මේ මෙතන උඩ ඔයගලන්ට තියෙන ෆෝමියුලා බාර් එකේ දැන් ෆෝමියුලා එක පෙන්නනවා. එතරම් දාන්න පුළුවන් කමා column index number column එක බලන්න 1 2 3 4 හතරවෙනි column එක තමයි අපිට ඕනේ value එක. ඊළඟට exact match එක අපිට ඕනේ true වරහන් වැහුවා enter. right මේ යාගේ balance එක account balance එක ඇවිල්ලා තියෙනවා. අපි තමයි බලමු අමල් කියන එක්කෙනාගේ account balance එක 25000යි. ඒක හරියට මෙතන පික් වෙලා තියෙනවා. දැන් මෙතන අපි තව staff number එකක් දාලා බලමු. එයාගේ balance එක කීයද? වයස නම පික් වෙනවා. ඔව් මේක VLOOKUP වලින් කරන්න පුළුවන් බේසික්ම දෙයක්. මාත් වැඩ කරන අවස්ථාවලදී VLOOKUP ගොඩක් වැඩියෙන්ම පාවිච්චි කරන ෆන්ක්ෂන් එකක්. හරි ලේසි ෆන්ක්ෂන් එකක්. ටග් ගාලා අපිට ඕන කරන data ටික හොයාගන්න පුළුවන් ෆන්ක්ෂන් එකක්. මේක මං හිතන්නේ මගේ පැහැදිලි කිරීම ඔයගලන්ට තේරෙන්නේ VLOOKUP කියන එක කොහොමද ඔයගලන්ට table එකේ තියෙන data search කරන යොදාගන්නේ කියලා. එහෙනම් අපි නැවත වරක් තවත් මේ වගේම පාඩමකින් ඔයගලන්ව හම් වෙනවා. ඔයගලන්ට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒක රිප්ලයි කරන්නම්. ඔයගලන්ට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් VLOOKUP කියන මගේ වැරදි දෙයක් තියෙනවා. ඔයගලව දන්න දෙයක් තව තියෙනවා. එතන කමෙන්ට් කරන්න. අපි හැම දෙයක්ම ෂෙයා කරගමු. එහෙනම් දිගටම රැඳී සිටින්න අපගේ YouTube channel එක how to do lk subscribe කරන්න. ඔයගොල්ලෝ කැමති නම් මේක උදව්වක් වුණා කියලා ඕන හිතනවා නම් මේ වීඩියෝ like එකක් දාන්න. තව කෙනෙක්ට මේක ගැන දැනගන්න ඕන නම් කියා දෙන්න ඕන නම් මේක එයාත් එක්ක share කරන්න. බොහොම ස්තුතියි. එහෙනම් සුබ දවසක්.